සාමාන්‍ය පරිගණකයෙන් අන්තර්ජාලයට සම්බන්ධ වෙද්දී ඔයාලට වෙනම ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. ඒතර මොබයිල් ෆෝන් එකකින් අන්තර්ජාලයට සම්බන්ධ වෙද්දී ඔයාට වෙනත් ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්වන්නේ. ඒකට හේතුව තමයි ඔයාලා දන්නවා සාමාන්‍ය අපේ පරිගණකයේ ස්ක්‍රීන් එක තියෙන්නේ හරස් අතට. ඒතර ෆෝන් එකේ ස්ක්‍රීන් එක තියෙන්නේ දික් අතට. ඒතකොට ෆෝන් එක යූස් කරන කෙනෙක් නිතරම දික් අතට තමයි එයාගේ පේජ් එකක් ඉහළට පහළට යවන්නේ. නමුත් හරස් අතට අපේ ස්ක්‍රීන් එක තියෙනවා නම් අපිට වැඩි ප්‍රදේශයක ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ හින්දා මොබයිල් ෆෝන් එකකට අපිට සාමාන්‍යයෙන් පරිගණකයෙන් ලොග් වෙන පේජ් එකක් ඒ විදිහටම බලා ගන්න විදිහක් නැහැ. ඉතින් ඕක ලොකු ගැටලුවක් වෙනවා. ඔයාලා සමහර වෙලාවට ඉන්ටර්නෙට් එක හරහා භාවිතා කරන සමහර වෙබ්සයිට් ෆෝන් එක හරහා අපිට භාවිතා කරන්න බෑ. උදාහරණ විදිහට ගත්තොත් ඔයාලගේ වැඩිපුරම පාවිච්චි කරන eBay වෙබ්සයිට් එක, ඊට පස්සේ අපි ගත්තොත් eBay එක, AliExpress එක, දැන් තියෙන Daraz එක, ඔය වගේ වෙබ්සයිට් ඔයාලා ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන ඒවා. ඊට අමතරව දරුවන් පාවිච්චි කරන ඒවා තියෙනවා Scratch වගේ ප්‍රෝග්‍රෑමින් කරන software. ඒ වගේම ඔයාලා පාවිච්චි කරනවා නම් ඉලෙක්ට්‍රොනික පැත්තේ මොන හරි software වගේ ඒ software මේ විදිහට අපිට ෆෝන් එකකින් යූස් කරන්න බෑ. මම ඔයාලට උදාහරණයක් පෙන්නන්නම්. දැන් මම අන්තර්ජාලයට පිවිසෙනවා. එතකොට ඔයාලා අනිවාර්යයෙන්ම අන්තර්ජාලයට පිවිසෙද්දී ඔයාලගේ විවිධ බ්‍රවුසර් ඇති. දැන් මම මෙතනින් පෙන්නන්නම් මගේ එකෙත් අන්තර්ජාලයට පිවිසෙන්න මෙන්න මෙතන ඉන්ටර්නෙට් බ්‍රවුසර් එකක් මෙතන තියෙනවා. ඉතින් මේ Samsung බ්‍රවුසර් එක මෙන්න මෙතන පෙන්නන බ්‍රවුසර් එකේ මම ලොග් වෙන්නේ නැහැ. මොකද ඒකට අපිට මේ වගේ දේවල් ටිකක් කරගන්න අමාරු වෙනවා. ඉතින් මම දැන් ලොග් වෙන්න හදන්නේ Google Chrome කියන වෙබ් බ්‍රවුසර් එක හරහා. මෙතන තියෙන Google Chrome කියන වෙබ් බ්‍රවුසර් එක මම ඒක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මගේ ඉන්ටර්ෆේස් එක. ඉතින් මම ඔයාලට පෙන්නන්නම් සාමාන්‍යයෙන් අපි මේ කිසිම දෙයක් නොකර normal ඉන්ටර්නෙට් එකට ලොග් වුණොත් මොකද වෙන්නේ කියලා. මම මේකට උදාහරණයක් විදිහට ගන්නම් Scratch කියන software එක. Scratch කියන software එකකින් ගිහිල්ලා මම scratch.mit.edu කියන වෙබ්සයිට් එකට යනවා. මෙන්න Scratch කියන එක ක්ලික් කරලා මම මෙන්න මේ වෙබ්සයිට් එකට යනවා. ගිහිල්ලා මම මෙන්න මෙතනින් දැන් ඔයාලට පේනවා මේක ස්ක්‍රීන් එක හොඳට බලා ගන්න මේ තියෙන විදිය. මේක බලා ගන්න මම ඊළඟට පෙන්නන එකත් එක්ක මේ කොච්චර වෙනස් වෙනවද කියලා. දැන් මෙතන මගේ start creating කියන එක තියෙනවා. මම ඒක ක්ලික් කරනවා. දැන් ඇත්තට මේ software එක අපිට programming කරන software එකක්. දරුවන්ට පොඩි කාලේ ඉඳන්ම program ඉගෙන ගන්න අවශ්‍ය වෙන software එකක් තමයි මේ software එක. ඒ කියන්නේ ඉස්සරහට යම්කිසි ICT ශාස්ත්‍රයේ ඉස්සරහට යනවා නම් මේ software එක ගොඩක් වැදගත් වෙනවා. ඔයාලට පේනවා මෙන්න මේකෙදී මේ මගේ ඉන්ටර්ෆේස් එකේ මෙන්න මේ පැත්ත. දැන් මේ පැත්ත මෙතනට එන්නේ නැහැ. මේවා යූස් කරන්න බෑ මට. මේ පැත්ත විතරයි මට පෙන්වන්නේ. මේ මෙතනින් එහා ඒ කියන්නේ වම් අත පැත්තෙන් එහා දකුණු අත පැත්තෙන් එහා තියෙන ටික මේ ටියුටෝරියල් කියලා පෙන්වන පැත්ත මුකුත් මට යූස් කරන්න විදිහක් නැහැ. ඔයාලට පෙන්වනවා අර මේ පැත්තෙන් තියෙනවා දකුණු පැත්තේ තියෙනවා මෙන්න මේ දැන් කෝඩ් එක තියෙන තැන් වලින් එහා පැත්තේ තියෙන ටික යූස් කරන්න බෑ. අර බලුප්පයක් පත් වෙලා තියෙන්නේ අන්න එතන තියෙන ටික යූස් කරන්න බෑ. මොකද ඒ ටික තියෙන්නේ දැන් අර කම්පියුටර් එකේ නම් මේක මෙහෙම දැක්කට පස්සේ කම්පියුටර් එකේ මේ තියෙන ටික හරස් අතරට දිගට යනවා. දැන් මේකෙදී ඒ ටික පෙන්නන්නේ එක පැතිකඩක් විතරයි මට පෙන්නන්නේ. ඉතින් මම මේක මෙහෙම තියෙන එක දැන් ඔන්න ෆෝන් එක මට පුළුවන් හරස් අතර හරවලා බලන්න. මම මේක රොටේට් කරනවා. රොටේට් කරන් මට ඒ විදිහමයි වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් මට ඇත්තට මේ software එක මෙහෙම පාවිච්චි කරන්න බෑ. මොකද මට මේකේ අවශ්‍ය වෙන් භාගයේ පෙන්වන්න. භාගයකුත් පෙන්වන්න නැත්තරමට. මම දැන් මේකෙන් බෑක් වෙනවා. මෙන්න තියෙන ඉන්ටර්ෆේස් එක. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකයි. ඔයා මෙන්න මෙතන උඩ තියෙනවා ඔයාලට පේනවා දකුණු පැත්තේ උඩම තිත් තුනක් තියෙනවා. බලන්න දකුණු පැත්තේ උඩම තියෙනවා තිත් තුනක්. එක දිගට පහළට. අන්නේ තිත් තුන උඩ ක්ලික් කරන්න එකපාරට.
ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් දකින්න හම්බ වෙනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මේකේ පහළට යන්න. පොඩ්ඩක් පහළට යන්න. චුට්ටක් මේක උඩට කර කර පහළට යන්න. යනකොට ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙනවා ඩෙස්ක්ටොප් සයිට් කියලා චෙක් බොක්ස් එකක්. ඉස්සරහින් කොටුවක් තියෙන පොඩි බොක්ස් එකක් තියෙනවා. ඉතින් තව දෙයක් කියන්න ඕන. ඔයාලට සමහර වෙලාවට ඔයාගේ ෆෝන් එකේ අර මම පෙන්නුවා වගේ 33 නැති වෙන්න පුළුවන් මෙතනට ලොග් වෙනකොට. දැන් බලන්න මගේ එකේ උඩ තියෙන 33 වෙනුවට රතු පාට රවුමක් ආව. රතු පාට රවුමක් ඇතුලේ ඊතලයක්. ඉතින් ඒක වුණත් ගැටලුවක් නෑ. මොකද අර 33 නැතත් මේක තිබ්බත් මෙතන තමයි ක්ලික් කරන්න ඕන. අන්න ඒකත් හොඳට මතක තියාගන්න. සමහර අය 33 නැති වුණාට පස්සේ හිතනවා ඒක නැහැ කියලා. නමුත් මෙන්න මේ රතු පාට අයිකන් එක ඇතුලේ තියෙන ඊතලයක් තියෙන්නේ. අන්න ඒක ක්ලික් කරා නම් ඔයාලට පුළුවන් අර විදියටම මේ ඩෙස්ක්ටොප් සයිට් එකට එන්න. ඉස්සරහින් කොටුවක් පේනවා ඔයාලට තියෙනවා මෙතන චෙක් බොක්ස් එකක් ඩෙස්ක්ටොප් සයිට් කියලා. ඔයා අන්න එතනට ගිහලා ටික් එකක් දාන්න ඕන. බලන්න මම ඒකට ටික් එකක් දාපු ගමන් මගේ ෆෝන් එක සම්පූර්ණ පරිගණකයේ තියෙන විදියට වෙනස් වුණා. පරිගණකයේ තියෙන විදියට වෙනස් වුණා. දැන් මට මේක මේ zoom කරලා බලන්නත් පුළුවන්. මට මේක zoom කර ගන්නත් පුළුවන්, zoom out කර ගන්නත් පුළුවන්. දැන් මම මෙතන search කරනවා scratch කියලා. අර මෙතන තියෙනවා link එක. මෙතන යන right. ඔයාලට පේනවනේ දැන් මේකේ අර අපිට ඉස්සෙල්ලා පෙන්නුවට වඩා ගොඩාක් ලොකුවට පෙන්වන ගොඩක් දේවල්. ගොඩක් විස්තර පෙන්වනවා. හැබැයි ටිකක් පොඩියට පෙන්වන්නේ. මට නමුත් මේක zoom කරලා බලන්න පුළුවන්. zoom කර කර මේක ගන්න පුළුවන්. ඉතින් මම මේ පළවෙනි link එකට යනවා මෙතනින්. පළවෙනි link එක ක්ලික් කරලා දැන් බලන්න ඉස්සෙල්ලා මට පෙන්නපු දේවල් වගේද දැන් පෙන්වන දේවල්. දැන් මට මේකේ සම්පූර්ණ දේවල් ටික පෙන්වනවා. ඒ කියන්නේ පරිගණකයෙන් පෙන්වන හැම දෙයක්ම මට මෙතන පෙන්වනවා. මම මෙතන start creating කියන එක දැන් ක්ලික් කරනවා. ඉස්සෙල්ලා ගත්තා වගේ start creating කියන එක. දැන් මගේ project එක load වෙනවා. දැන් ඔයාලට පෙන්නනවා මෙන්න මගේ සම්පූර්ණ ඉන්ටර්ෆේස් එක. දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ ටියුටෝරියල් කියන තැන. ඒ කියන්නේ මේ යට තියෙන කොළ පාට අර බල්බ් එක පත්තු වෙන තැන ඉඳන් එහා පැත්තට තිබ්බ මුකුත් පෙන්වුවේ නැහැ මට ඉස්සෙල්ලා. කියන්නේ මට මේ කෝඩ් කරන්න පුළුවන් මුකුත් මෙතන පෙන්වුවේ නැහැ. දැන් මට ඒ ඔක්කොම පෙන්වනවා. මට මෙතන ටියුටෝරියල් ටික ක්ලෝස් කරන්න පුළුවන්. ක්ලෝස් බටන් එකේ මම ඒක අයින් කර ගන්නවා. හරි. දැන් මම මේක මෙහෙමම හරස් අතර හරව ගත්තොත් හරව ගන්නවා. ඉතින් මේක රොටේට් කර ගන්නවා. දැන් බලන්න මට කිසි ගැටලුවක් නැතුව මේක කෝඩ් කරගෙන යන්න පුළුවන්. ඊට මට මේ software එක පාවිච්චි කරන්න පුළුවන්. හරි පේනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි මේක පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලටත් මේ විදිහට සාමාන්‍යයෙන් මොකක් හරි වෙබ්සයිට් එකකට යන්න ඕන නම් ඔයාලා මේක පාවිච්චි කරනවා නම් ඔයාලා මුලින්ම බලන්න මේක මොකද්ද වෙලා තියෙන්නේ, මේක එහෙම දෙයක් කරගන්න පුළුවන්ද අපිට මේ විදිහට ෆෝන් එකෙන් සහ පරිගණකයෙන් ඉන්ටර්නෙට් එකට සම්බන්ධ වෙද්දී තියෙන වෙනස්කම් අතර ලොකු සම්බන්ධයක් තියෙනවද? ඒ ටික බලලා ඔයාට එහෙම අවශ්‍ය නැති වෙබ්සයිට් තියෙනවා නම් මෙහෙම ඩෙස්ක්ටොප් සයිට් එකට යන්න ඕනේ නැහැ. මෙහෙම අවශ්‍ය සයිට් තියෙනවා නම් ඒවට විතරක් මෙහෙම ඩෙස්ක්ටොප් සයිට් එකට දාගන්න. ඉතින් මට මේක අවශ්‍ය නැත්තම් මම මෙතන ආයි 33 ක්ලික් කරලා මෙතන ටික් එක අයින් කරගන්නවා. එතකොට මට ආයි ඉස්සෙල්ලා තිබ්බ විදියටම මේක පෙන්නනවා. මේ බලන්න. දැන් ආයි අර තිබ්බ විදියටම තමයි මුලින්ම ෆෝන් එකේ පෙන්නන විදිය. දැන් මට පෙන්වන්නේ මේකෙන් කාලක් විතර. හරි. ඉතින් ස්ක්‍රැච් වගේ software එකක් use කරන හැම දරුවෙක්ම මේක අනිවාර්යයෙන්ම මෙන්න මෙතන තියෙන desktop site එකට ගිහිල්ලා මේක ටික් එකක් දාගෙන මේ තියෙන විදියට ඉන්ටර්ෆේස් එක වෙනස් කරගන්න අනිවාර්යයෙන්ම. එතකොට තමයි අපිට ප්‍රෝග්‍රෑම් එක ඉස්සරහට කරගෙන යන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදියට මේක වෙනස් කරගන්න ඕන. ඉතින් ඔයාලට මේක මෙතනදී හදනකොට මේ ටියුටෝරියල් ටික අයින් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් දකුණු පැත්තේ යටම තියෙනවා මේකට බෑග්ග්‍රවුන්ඩ් එකක් දාගන්න පුළුවන් අපිට බෑක්ඩ්‍රොප් එක. මේ විදියට. ඔයාලට ඉතින් මේක zoom කර කර ඕන්න
මේක තියෙනවා පේන්නේ නැත්නම් මෙහෙම zoom කරගන්න පුළුවන්. zoom කරගෙන මම මෙතන ඉන්න ස්ප්‍රයිට් වයින් කරගන්නවා. මොනවද මේ කුඩා කරගන්නවා. වාට ඇඟිලි දෙකෙන් ඇතුළට තල්ලු කරද්දි මේක කුඩා කරගන්න පුළුවන්. ඇඟිලි දෙකෙන් දෙපැත්තට කරද්දි මේක zoom කරගන්න පුළුවන් ෆෝන් එක යූස් කරනවා නම්. ඉතින් මම මේක ස්ප්‍රයිට් කෙනෙක් දාගන්න. මෙන්න මෙතන පූසෙක්ගේ අයිකන් එකක් තියෙනවා දකුණු පැත්තේ යටම. මම මේක ක්ලික් කරලා මම මෙතන ස්ප්‍රයිට් කෙනෙක් ගන්නවා. මෙතන තියෙනවා සර්ච් කරන අයිකන් එකක්. ඒක ක්ලික් කරාම අපිට කැමති ස්ප්‍රයිට් කෙනෙක්. ඒ කියන්නේ මේකට අවශ්‍ය අයිටම් එකක් ගන්න පුළුවන්. මම මේකෙදි ගන්නවා අපල් ගෙඩියක්. ඔයාලට මේක මේ දෙපැත්තට කරද්දි තව බලා ගන්න පුළුවන්. මේකේ තව එක දේවල් තියෙනවා. දෙපැත්තට කරලා බලන්න. මම මේකේ මෙන්න මේ මැද තියෙන බෝල් කියන එකත් ගන්න. මේ තියෙන්නේ දැන් එතකොට මගේ ප්‍රෝග්‍රෑම් එකේ වේදිකාව ස්ටේජ් එක. මම මේකේ ක්ලික් කරලා මට පුළුවන් මේ තියෙන ස්ප්‍රයිට්ලා වෙනස් කරගන්න. මේකට ඇඟිල්ල තියලා එහාට මෙහාට කරද්දි මේක අපිට ඕන තැනකට අරන් යන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේක දැන් ඉතින් අපි ප්‍රෝග්‍රෑම් කරන්න ගත්තට පස්සේ මේකට කෝඩ් ලියන්න ඕන. ඉතින් අපි සාමාන්‍ය මුලින්ම කෝඩ් එක ලියද්දි මෙතන ඉවෙන්ට් කියන එකෙන් මෙන්න මේ ඉවෙන්ට් ක්ලික් කියන එක අරගෙන මෙතනට දා ගන්නවා. ඊට පස්සේ අපි motion කියන එකට යනවා. අපිට ඒක ගන්න පුළුවන් go to random position කියන එක අරගෙන මෙන්න මෙතනට හරියටම join කරගන්න ඕන. ඊට පස්සේ අපි යනවා set y2 කියන එකට. මේක අරගෙන මේකේ තියෙන ගාන වෙනස් කරගන්නවා. ඔය මූලික පියවර මේ කෝඩ් එක ලියද්දී ඒ කියන්නේ මේ ගේම් එකක් අපි හදන්නේ ඔය විදිහට කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක මේ විදිහට කරලා බලන්න. right. ඉතින් මේ විදිහට තමයි අපි desktop site කියන එක පාවිච්චි කරේ. ඉතින් ඔයාලට මේ විදිහට අනිත් ඒවාට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ ක්‍රමවේදය. ඔයාලා eBay එකට වගේ join වෙනවා නම් මම ඒකත් පෙන්නන්නම්. eBay කියලා search කරන්න. බලන්න මම eBay එකට සාමාන්‍ය normal join වෙන්නේ. මෙතන මේ මම ටික් එක දාලා නැහැ. පාට මෙන්න මේ විදිහට තමයි eBay එක පෙන්නන්නේ. මේ තියෙන online shopping කරන්න පුළුවන් website එකක්. මම මේක දැන් නැවත මෙතන ක්ලික් කරලා මේකට දාගන්නවා desktop site කියන එක. ඔන්න බලන්න දැන් ඔයාලට පෙන්නන විදිය දැන් සම්පූර්ණ වෙනස්. මේ තියෙන සම්පූර්ණ පරිකණකෙන් මේක පෙන්නන විදිය. ඉතින් යම් කෙනෙක් ඉන්නවා නම් eBay එක හරහා drop shipping, direct shipping කරන කෙනෙක්, එයාට අනිවාර්යයෙන් මේ ක්‍රමවේදය ඕන වෙනවා eBay එකට වගේ website වලට join වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේක දැන් rotate කරගෙන Tamanට අවශ්‍ය විදියට මේක පාවිච්චි කරගන්න. හරි එහෙනම් අද මම හිතන්නේ මම කියලා දීපු දේ වැදගත් වෙනවා නම් ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරලා ඔයාලට පුළුවන් ඉස්සරහට දාන වීඩියෝ වල notification එකක් ගෙන්න ගන්න.